කීකරු වෙලා සිටිනා වූ සෙනග රජවරුන් නැටියට පත් වුණා. ඒ රජවරුන්ව පාලනය කරේ යක්ෂ බලය. ඒ නිසා එදා තමන් තීරණය කරන දේ බෙල්ල කපලා මරන්න ඕනද? බෙල්ල කපලා මරනවා. අතපය කපන්න ඕනද? අතපය කපනවා. කොයි ආකාර එල්ලුම් ගය දාන්න ඕනද? එල්ලුම් ගය දාන්න. මේ ආකාරයට තමන් තීරණය කරා මනුෂ්‍යයන් මරන්න. නමුත් මෙවැනි පාලන බලයක් තිබෙච්ච කාලේදී යේසුස් වහන්සේ ආවා. යේසුස් වහන්සේ ඇවිල්ලා මොනවද කරේ? තමන්ගේ ජීවනය පූජා කරලා ඉවසිලිවන්තකමෙන් ඉඳලා ලොවට ගැලවීම, ලෝකෙට ගැලවීම, මනුෂ්‍යයන්ට ගැලවීමක් ඇති වෙන පිණිස තමන්ව කැප වෙලා මනුෂ්‍යාකාරයට පැමිණෙනා වූ යේසුස් වහන්සේ තමන්ව කැප වෙලා මරණයට තමාව බාර දුන්නා. එහෙනම් කුරුසයටපත් වුණා, ලේ වැගිරීම සිදු වුණා. මේ සියලු දේ තුලින්ම මනුෂ්‍යයට ගැලවීම ඇති වෙන්නට තමන්ගේ සරස්ම තිබෙච්ච නිසා ඒ මරණය තුලින් සාතාන්ව පරාජයටපත් කරා. ඒක මොකද කිව්වොත් සාතාන්ව පරාජයටපත් කරලා සාතාන් තුල තිබුණා වූ අර ආදම්ට දුන්න බලය නැවත යේසුස් වහන්සේ අරගත්තා. එතන යේසුස් වහන්සේගේ ඉදිරියේ සාතාන් පරාජයටපත් වුණා. ඒ සාතාන් තුලින් තිබුණා බලය යේසුස් වහන්සේ අරගෙන යේසුස් වහන්සේ මොනවද කරේ? තමන්ගේ ගෝලයට දුන්නා. තමන්ගේ ගෝලයන්ට දෙන්නට ප්‍රථම එක දෙයක් සිදු වුණා. මොකද ඒ සිදු වුණේ? යේසුස් වහන්සේ කිව්වා ගෝලයන් දෙස බලලා මාව කෙනෙක් පාවා දෙයි. පාවා දුන්නාන් පස්සේ මාව අරන් ගිහලා මට දඬුවම් කරලා මාව කුරුසයටපත් කරලා මරණයටපත් කරයි. මම නැවත නැගිටලා මගේ ස්වාමින් වහන්සේ ළඟට යනවා කියන එක ගෝලයන් එක්ක සාකච්ඡා කරගෙන හිටියා. ගෝලයන් එක්ක සාකච්ඡා කරගෙන ඉන්නකොට මේ ගෝලය 12 දෙනාම මොනවද කරේ? එකතු වෙලා කියනවා යේසුස් වහන්සේ ගියා නම් මෙතුමා ගියා නම් ඊළඟ නායකයා කවුද? ඊළඟ නායකයා කවුද කියලා මේගොල්ලන් සාකච්ඡා කරනවා. දැන් මේ දෙකම යේසුස් වහන්සේ ඉන්න තැන ඉඳලා මෙයාලට සාකච්ඡා කරන්න බෑ. ඒ නිසා යේසුස් වහන්සේ පැත්තක ඉද්දී මෙයාලා වෙනස් පැත්තකට ගිහිල්ලා එතන සාකච්ඡා කරනවා. සාකච්ඡා කර යේසුස් වහන්සේ නැති තැන කවුද ඉන්නේ දන්නවද? යක්ෂයා ඉන්නේ. සාතාන් ඉන්නවා. සාතාන් මොනවද කරන්නේ? මෙයාලා සාකච්ඡා කරන දේ දැනගෙන ඔව් පියාණන් වහන්සේගෙන්, දෙවියන් වහන්සේගෙන් අවසර ඉල්ලනවා. මම මොන කුල්ලේ දාලා පොළන විදියට පොළන්න මට අවසර දෙන්න කියලා ඉල්ලුවා. දෙවියන් වහන්සේ දුන්නා. දුන්න දෙවියන් වහන්සේ ආපහු ගන්නෙ නැහැ. යමක් දෙවියන් වහන්සේ දුන්නා නම් මිනිසෙකුට ඒක ආපහු ගන්නෙ නැහැ. ඒ නිසා තමයි සාතානුත් ඇවිල්ලා වේලපයේ ඔව් දේව දූතයෙක්. ඔව් දෙවියන් වහන්සේට විරුද්ධව ක්‍රියා කරපු නිසා ඔහුට දීලා තිබෙන බලයත් එක්කම තමයි පොළවේ තන්න ඕනේ. ඒ බලය තියාගෙන තමයි අද ක්‍රියා කරන්නේ. ඔව්ට යටත්පත් වෙලා ඉන්න යේසුස් වහන්සේ පිළිනොගත් කට්ටියව පාලනය කරන්නේ එම යක්ෂයා. එම යක්ෂයාව පරාජයටපත් කරන්න පුළුවන් වෙලා තියෙන යේසුස් වහන්සේගේ නාමයෙන්. යේසුස් කියන නාමයට විතරයි ඔය යක්ෂයා බය වෙන්නේ. ඒ නිසා එදා කුල්ලේ දාලා පොළොන විදියට පොළොන්න මට අවසර දෙන්න කියලා ඉල්ලගත්තා. ඊට පස්සේ යේසුස් වහන්සේ මේක දැකලා මොනවද කිව්වේ? පේතෘස් අඬගාලා සීමෝන් මේ වරේ නුඹලා කුල්ලේ දාලා පොළොන විදියට පොළන්න සාතන් වරම ලබා ගත්තා. නමුත් නුඹලා උදෙසා මම ඉල්ලීම් කරලා එවැනි දෙයින් මම නුඹලා ආරක්ෂා කරගත්තා. නුඹ ගැලවීමට සුව වුණාන් පස්සේ නුඹගේ සහෝදරයන්ව එන අනිත් ගෝලයන්ව සුව කරපන් කියලා පේතෘස්ට කිව්වා. තේරෙනවද? ඒ පේතෘස්ට කිව්වයින් පස්සේ පේතෘස් මොනවද කරේ? ඊට පස්සේ එමුම හිටියා. එනකොට යේසුස් වහන්සේ වගේම අත්අඩංගුවට ගත්තා. කුරුසෙට ගිහිල්ලාපත් කරා. මරණයටපත් වුණා. යේසුස් වහන්සේ නැවත නැගිට්ටා. නැවත නැගිට්ටන් පස්සේ ඊට පස්සේ යේසුස් වහන්සේ ටිකක් දවස් පෙනුනේ නැහැ. පේතෘස් මොනවද කරේ? ගිහිල්ලා අනිත් ගෝලයට එක්ක ඉන්නකොටම කිව්වා මම මාළු අල්ලන්න යනවා. අද ඉන්න උඟක් අය ව්‍යවස්ථාව උස්සගෙන මම පාස්ටර් මම දේවගතිවරයා කියලා එනවා. පීඩාවක් එනකොට ආපහු පරණ රැකියාවටම යනවා. දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ මේ දේ දැක්කා. ඊට පස්සේ මොනවද කරේ? 40 වෙනි දවසේදී ඔලිව කන්දේ ඉඳලා ඔසවා ගැනීම සිදු වෙනකොට යේසුස් වහන්සේ ආකාශයට නැගලා යන මොහොතේදී එම ඔලිව කන්දේ ඉඳලා කිව්වා නුඹලා යෙරුසලේම ගිහිලා රැඳී සිටපල්ලා. සනසිලිකාර තුමාවන සුද්ධාත්මයන් වහන්සේ නුඹලා වෙතට එවනවා. සුද්ධාත්මයන් නුඹලා වෙතට එනකොට නුඹලා ශක්තිමත් වෙලා යෙරුසලේමද සමාරියාවේද යුදයාවේද ලෝමුල්ලේද මට සාක්ෂිකාරයන් හැටියට ජීවත් වෙලා කියලා කිව්වා.
ඒ ආකාරයට ඔවුන් ගිහිල්ලා රැඳී සිටපු මොහොතේදී දවස් 10කට පස්සේ පෙන්තකොස්තේ දවසේදී ශුද්ධාත්මයන් වහන්සේ එම ස්ථානයේ රැඳී සිටියව 120 දෙනා කරේ බැස දමනවා. ශුද්ධාත්මයන් වහන්සේගේ සිද්ධාත්මය තුලින් පිරුණ පේතෘස් නැගිටලා දේශනා කරන්න ගත්තා. එම පේතෘස් දේශනා කරනකොට පළවෙනි වතාවට යේසුස් වහන්සේ පිළිගත්තා වූ සෙනග 3000ක්. ඒ 3000 තුලින් මුළු ලෝකෙම උන් විසිරීලා ගිහිල්ලා තමයි අද ලංකාවේ මේ තරමට ක්‍රිස්තුස් වහන්සේගේ සෙනගක් හැටියට සිටින්නේ. අද ලොව මුළුල්ලෙම ක්‍රිස්තුස් වහන්සේ නැහැ. නමුත් උන්වහන්සේගේ සෙනගක් හැටියට අපි ඉන්නවා. සෙනගක් ඉන්නවා ලොව මුළුල්ලෙම. නමුත් ඒ එක එක පුද්ගලයා යේසුස් වහන්සේ විශ්වාස කළා වූ සියලුම පුද්ගලයන් තුළ උන්වහන්සේගේ ආත්මය තිබෙනවා. උන්වහන්සේගේ ආත්මය තිබෙන නිසා උන්වහන්සේගේ ආත්මය තිබෙන ලබාගත් පුද්ගලයන් යක්ෂයාට විරුද්ධ වෙනවා. එම යක්ෂයාට විරුද්ධ වෙලා අද යක්ෂයා පරාජයටපත් කරගෙන ඉන්නවා. නමුත් යක්ෂයා එළියට එන්නේ ඉස්සලා ඔහු කුමන්ත්‍රණ විදියක් තමන්ගේ ක්‍රියාවල් හොරෙන් රාශිගතව එළිදරව් කරගෙන එනවා. හේතුව මොකද? ඔහු එළියට යන්න යනවා කියන එකට තමයි ඒක සලකුණා. නමුත් එවැනි රාශිගත දේවල් සුද්ධාත්මයන් වහන්සේ එළිදරව් කරන නිසා අද දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ පිළිනොගත් අයට මේ පණිවිඩයක්, යේසුස් වහන්සේ දැනගත් අයට මේ පණිවිඩයක් මොකද? සාතන්ගේ කුමන්ත්‍රණ දේවල් එළිදරව් කරනවා. ඇයිද කිව්වොත් ඔහුගේ පාලන කාලයට ඔබ අවු වෙන්න එපා. ඔබ අවු වුණොත් එම නිරේට තමයි ඔහු ගෙනියන්නේ. අපායට තමයි ඔහු ගෙනියන්නේ. ඇයිද කිව්වොත් ඔහුට සදාන් කරලා තිබෙනවා, ඔහුට ස්ථිර කරලා තිබෙනවා ස්ථානය නම් එම නිරේ. එම නිසා අපි බලනවා මෙතන යේසුස් වහන්සේ අප උදෙසා සෑදුව ස්ථානට යනවා. එක්කන් යනවා. නමුත් දැන් මොනවද වෙලා තියෙන්නේ? ඔය අවුරුදු 6ක පාලනයේ කාලය ඉවර වෙනකොට සුද්ධාත්මයන් වහන්සේ මිනිසයා පොළව පාලනය කරන කාල මුළුල්ලේම මිනිසයාව ශක්තිමත් කරන පිරිස තමයි සුද්ධාත්මයන් වහන්සේ දැස පැමිණුනේ. එහෙනම් මිනිසයාගේ පාලන කාලය ඉවර වෙනවා 6කින්. ඒ 6කින් පාලනයේ කාලය ඉවර වෙනකොට සුද්ධාත්මයන් වහන්සේ ඉවත් වෙලා යන්න ඕනේ. එහෙනම් සුද්ධාත්මයන් වහන්සේ ඉවත් වෙලා යනවා නම් සුද්ධාත්මයන් වහන්සේ ලබාගත් අය ඔසවා ගැනීම සිදු වෙන්න ඕනේ. එහෙනම් සුද්ධාත්මයන් වහන්සේ ඔසවා ගැනීම සිදු වුණොත් එතනින් පස්සේ සාතන් තමන්ගේ පාලනය පටන් ගන්න යනවා. සුද්ධාත්මයන් වහන්සේ ඉන්නතුරු සාතන්ට ප්‍රසිද්ධව ක්‍රියා කරන්න බෑ. සාතන් ප්‍රසිද්ධව ක්‍රියා කරන්න ඕනේ නම් සුද්ධාත්මයන් වහන්සේ ඉවත් වෙන්න ඕනේ. ඒක තමයි සඳහන් කරලා තියෙන්නේ දෙවනි තෙසලෝනික පොතේ දෙවනි පරිච්ඡේදයේ 8 වෙනි වචනේ. බාධා කරන තැනත් අය ඉවත් වෙන්න ඕනේ. ඔව් එළියට ප්‍රසිද්ධ වෙන්න ඕනේ. එහෙනම් ඔය විරුද්ධ ක්‍රිස්තු එහෙනම් ඒකාධිපති මේ ලෝකයේ අවුරුදු 4කට විනාශ කරන්නට තීරණය අරගෙන සිටිනා වූ මේ පාලන කාලයේ ඇති වෙන්නට ප්‍රථමයෙන් ඔව් එළියට එන්න ඕනේ නම් සුද්ධාත්මයන් වහන්සේ ඉවත් වෙන්න ඕනේ. සුද්ධාත්මයන් වහන්සේ ඉන්න තුරු ඔහුට එන්න බෑ. හේතුව මොකද කිව්වොත් ඔහු පරාජයටපත් කරන්න බලය දීලා තියෙන මනුෂ්‍යයන්ට ආණ්ඩුකම් කිරීමේ බලය. ඒ ආණ්ඩුකම් කරගැනීමේ බලය අවුරුදු 6කට සීමා කරලා තිබෙච්ච නිසා ඒ අවුරුදු 6 ඉවර වෙනවා. තව ස්වල්ප මාස ගණන් තමයි තියෙන්නේ. එහෙනම් මේ මාස ගණන ඇතුළත තුල ලෝකේ නායකයන් ඔක්කොම වැටි යන්න අවශ්‍ය වෙලා තියෙනවා. නායකයන් කියන සියලු දෙනාටම පීඩා ප්‍රශ්න ඇති වෙනවා. ලෝකේ ඕනම රටක. දැන් ප්‍රංශයත් ඇවිල්ලා අද කාලේ ප්‍රංශයත් ඇවිල්ලා මැතිවරණයක් යනවා. මේ මැතිවරණයේ හිටපු ජනාධිපතිට දැනට තියෙනව තත්ත්වයන් පරාජය තමයි තියෙන්නේ. කෙසේ වේද කියන අපට ප්‍රශ්නයක් නැහැ. නමුත් නායකයන් කියන සියලු දෙනාම මේ අවුරුද්ද තුල වැටි යෑම අවශ්‍යයි. වැටි යනකොට එකිනෙක කෙනා මොනවද කරන්නේ? එක එක්කෙනාට විරුද්ධ වෙනවා, රටවල් විරුද්ධ වෙනවා. ඊට පස්සේ යුද්ධය පටන් ගන්නවා. යුද්ධය පටන් ගත්තන් පස්සේ ලෝකේ නායකයන් නැහැ. ලෝකේ නායකයන් නැති වෙනකොට ලෝකේ පාලනය කරන්න කවුද ඉදිරිපත් වෙන්නේ කියලා කතාවක් ඇති වෙයි. ඒක තමයි New World Order කියනව කාරණය ඒ කාලේ සිදු වෙන්න යනවා. රටවල් 199ක් රටවල් 200ක් කියන්න පුළුවන්. එකතු වෙලා ඒ කියන්නේ නව ලෝක පාලන ක්‍රමයක් ඒගොල්ලන් සාකච්ඡා කරලා ගිවිසුමක් ලියලා දෙනවා. පිටු 200ක ගිවිසුමක්. ඒ පිටු 200 ගිවිසුමෙම මේ නායකයන් අත්සන් කරලා තියෙනවා. ඒ රටවල් 200ම එකතු වෙලා කියන්නේ කවුද ලෝකේ පාලනය කරන්න යන්නේ? බාරගන්න. අන්න එතකොට ඉදිරිපත් වෙන්න යනව තැනත්තා ලාංකිකයෙක්.